Hello everyone, Nikki treats අපි අද හදන්න යන්නේ තවත් රසම රස කෑමක්. රස කෑමක් නම් ඉතින් හදන හැටි බලන්නම ඕනනේ. ඒක බලන ගමන් ආදරණීය හදවතට ආදරෙන් කතා කරන්නයි මේ හදන්නේ. අපේ සතුට තියෙන්නේ අපි තුළමයි. අපේ ජීවිතයේ අයිතිය තියෙන්නේ අපටමයි. වෙන කෙනෙක්ගේ ජීවිතයක් තුළ තමන්ව හොයන්න යන්න එපා. ඔයාගේ ජීවිතේ ලස්සනටම ගොඩනගන්න පුළුවන් ඔයාට විතරමයි. ඔයාගේ ජීවිතේ පාට කරන සිත්රු ඔයාම වෙන්න. ගොඩනගන්න ජීවිතේ ඔයා කැමති ලස්සනම විදිහට. ජීවිතේ ගොඩනගන සුන්දර ගමනට ආදරණීය හදවතයි මනුෂ්‍යත්වයයි එකතු කරගන්න. ආදරණීය සොඳුරු පුද්ගලයෙක් විදිහට ජීවිතේ දිනමු. ඔයා දිනනකම් අපි බලන් ඉන්නවා. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමදාම සතුටින් ඉන්න. මම නිකී.